हर में जाएंगे तीनों ना साथ रहेंगे आते हैं बिल्कुल ना बता देंगे मैं YouTube चैनल के तीनों ना आदत क्या लगती है मैं पार्ट बात रही वीडियो के तीन में वीडियो का पार्ट තමන් වාදිරිය මොකද කියනනම් ගොඩක් ගොඩක් කොල්ල වෙනවා ඩයමන්ඩ් නැතුව අසරණ වෙලා සුපිරියට සුපිරියක් ආයි තින් ඩයමන්ඩ් නැත්තරම නැතිලා තමයි ඉන්නේ හරිද ගේමර් ටොප් කරලා අඩුම ගාන මේ යාට ආස බන්ඩ් කලිසමක් වෝල් එකක් මොකක්වත් ගන්න බැරුව තමයි ඉන්නේ ඉතින් ඒ අවස්ථාවේදී ඔන්න ඩයමන්ඩ් 445 නිකන් ගන්න පුළුවන් ඉතින් ඒක කියන්න තමයි මම මේ අදාළ වීඩියෝ එක පොඩ්ඩක් අද ස්කිප් කරන්න බබා ස්කිප් කරොත් තේරෙන්නේ නැන්නේ මෙලෝ දෙයක් ඉතින් ඔන්න ස්කිප් නොකර බලන්න වීඩියෝ එකේ අන්තිම එකක් ඉතින් මම මේ වීඩියෝ එක කියන්නේ يعني වීඩියෝ කරන්න කලින් මම පොඩි දෙයක් මතක් කරනවා ඉතින් මම කලින් වට්සන් නම්බරේ බෑන් වෙලා තියෙන්නේ ඉතින් ඒක බෑන් වෙලා තියෙන මට ඒක අන්බෑන් කරගන්න පුළුවන් ඒ වුණාට ඒක ආයිත් ගන්න මට මගේ ගාවේ සිම් එක නැහැ ඉතින් ඒ නම්බරේ මම ආයි යූස් කරන්නේ නැහැ ජීවිතේට ඒකින හින්දා ඕගොල්ලෝ මගේ නම්බරේ දැන් නැත්තම් මෙන්න දිනවා ස්ක්‍රීන් එකේ ලොකුවට මේ නම්බරෙන් තමයි දැන් මම වට්සැප් ඉන්නේ ඉතින් යාළුවනේ මේ නම්බරේ විතරයි මට දැනට තියෙන්නේ ඉතින් වෙන නම්බර නැහැ ඉතින් ඕගොල්ලෝ මැසේජ් එකක් දානවා මේ නම්බරේ මැසේජ් එකක් දාන මම මේකින් විතරයි වට්සැප් ඉන්නේ ඉතින් අනිත් එක තව කාරණයක් තමයි ඕගොල්ලනේ මේකෙන් දැන් මම ටොප් අප් කරන්නේ ඉතින් ටොප් අප් කරගන්න පුළුවන් අඩු මුදලට වැඩි විශ්වාසයට ආර පුළුවන් ගේම් එකකට ටොප් අප් කරගන්න ඉතින් විශ්වාසවන්තව ඉතින් එන්න ඇවිල්ලා ටොප් අප් කරගෙන බලන්න තව එකපාරක් ටොප් අප් කරොත් ගොඩක් පාරක් කරන්න හදේවි ඉතින් ඇවිල්ලා කරලා බලන්නකෝ ඉතින් මචං අලුතෙන් අපිට ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ඉවෙන්ට් එක අපි ඉවෙන්ට් එකට ගිහිල්ලා බලමු ඉතින් පට්ටපදින සුපිරි ඉවෙන්ට් එකක් තමයි මේ මොකද ප්‍රොඩක්ට් කියන්නේ ප්‍රොඩක්ට් කියලා එක ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙන්නේ ඉතින් පේනවනේ අම්මෝ නේද ඉතින් පට්ටම් පදින මචං සුපිරියක් මේක සුපිරියක් කියන්නේ සුපිරිම සුපිරියක් ඉතින් මේකේ තියෙන මචං අයිටම් ගොඩක් ඉතින් මේ ඔයාලට ගන්න පුළුවන් ඉතින් මේවා මේකේ තියෙන අයිටම් අරගෙන account එක හොඳ තත්ත්වයට ගේන්න පුළුවන් ඉතින් ඔයාලට අඩු ගන්න ටොප් කරගෙන තවීගෙන් ඉතින් ටොප් කරලා බලන්න එකපාරක් ඊට පස්සේ එකපාරක් ටොප් කරොත් ඔයාලට ආයි පාරක් ටොප් අප් කරන්න හිතේවි කරලම් බලන්න කොල්ලනේ එහෙනම් තවීගෙන් ටොප් අප් බලන්නකෝ මේකේ ලස්සන පට්ටම් පදිරිය මචං ඒ කිට් එක අරගෙන බලන්න ඉතින් ඔයාට ඊ බැච් ලෙවල් අප් පාස් එතකොට ඩයමන්ඩ් ඕන එකක් ගන්න පුළුවන් තවීගෙන් තව දෙයක් තමයි තව අපිට එනවා ස්පෙෂල් එයාර් ඩ්‍රොප් කියලා එක අන්නේ ස්පෙෂල් එයාර් ඩ්‍රොප් එකේ තියෙනවා 225 එකයි 445 එකයි ඔයාට පුළුවන් ඒක තවීගෙන් දාගන්න ඉතින් ඒක ඒකේ ප්‍රයිස් දැනගන්න තවීට මැසේජ් එකක් දාන්න වෙනවා ඔයාට ඉතින් ඔන්න මගේ නම්බරේ තියෙනවනේ මෙන්න මේක 077181796 බින්දු 77 81 79 686 ඔන්නේ නම්බරෙන් තමයි මම දැන් WhatsApp ඉන්නේ වෙන නම්බර වලින් WhatsApp නෑ ඉතින් ඔයාලා දන්න කට්ටිය ඉන්නේ කියන්නේ මගේ නම්බරේ හොයන කට්ටිය ඉන්නවනම් එයාලට නම්බරේ දෙන්න ඉතින් ඔයා මගෙන් ටොප් අප් කරලා නැත්නම් එවිල ටොප් අප් කරලා බලන්න ටොප් අප් කරගෙන බැරුව ඉන්න කට්ටිය කියන්නේ අඩු මුදල් ටොප් අප් කරන්න ආස කට්ටිය එතකොට එන්න එවිල ටොප් අප් කරලා බලන්න එකපාරක් ආයෙ ඉතින් ටොප් අප් කරන්න පුළුවන් ඉතින් මෙන්න දින membership post එක පැත්තෙන් දින WhatsApp නම්බරේ එවිල message එකක් දාලා බලන්න පට්ටම අඩු ඉතින් week එකක් වඩ ගන්න පුළුවන් 370ක් වගේ මුදලකට මේ monthly එක 1800ක් වගේ මුදලකට ගන්න පුළුවන් ඉතින් ඔන්න තවින් ටොප් කරලා බලන්න ගොඩක් ආස හිත ඉතින් මචං අපි දැන් කතා කරමු ඩයමන්ඩ් 445 කොහමද නොමිලේ ගන්න කියලා ඉතින් මේක ගරීනා දෙන එකක් නෙමෙයි අපේ ගරීනාක දෙන එකක්වත් අපේ ආච්චි දෙන එකක්වත් කිසිම එකක් නෙමෙයි ඉතින් මේක දෙන්නේ කවුද මේක දෙන්නේ මචං අන්න ආට කෙටිම ගෝ මේක දෙන්නේ තවියා ඔයාලටම ඒ කියන්නේ මමම තමයි ඔයාලට මේ ඩයමන්ඩ් 445 දෙන්නේ ඉතින් මේ ඩයමන්ඩ් 445 කියන්නේ ඔයාලට පුළුවන් මේ පල්ලයක් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දෙනවනේ ඉතින් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක පොඩි කමෙන්ට් එකක් දාලා ඔයාලට පුළුවන් ආට ඩයමන්ඩ් 445 ඔයාගම කරගන්න ඉතින් කොහොමද ඒක කරන්නේ ඉතින් මචං ඔයාලට තියෙන්නේ පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න තියෙන්නේ ලස්සන කමෙන්ට් එක. يعني හිත ඇදිලා යන සුපිරිම සුපිරි කමෙන්ට් එක. ඉතින් ඒකට ලයික් දාන්න හිතන පට්ටම් පදිරේ ලොකුම ලොකු කමෙන්ට් එකක් තමයි දාන්න හිතෙන්නේ. දාන්න තියෙන්නේ ඔයාලට. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් ඒක දාන්න. ඉතින් ඒක දාලා ඔයාලට පුළුවන් ඩයමන්ඩ් 445ක් ඔයාගෙම කරගන්න. ඉතින් මචං ඉතින් ඒක කරන්නේ පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් ලස්සන කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ අපි තෝරනවා හරියටම ඒ කියන්නේ අපි අද දවසේ නෙමෙයි ඊට පස්සේ අපේ තියෙනවා group එකක් අපේ තියෙනවා WhatsApp group එක මම ඒ WhatsApp group එකේ link එක පල්ලහ pin comment එකේ දාලා තියනනම් ඔයාලට පුළුවන් ඒ link එකෙන් ඇවිල්ලා අපේ WhatsApp group එකට සම්බන්ධ වෙන්න ඉතින් මම ඒ group ඒ කියන්නේ මම ඒ group එකට දානවා giveaway එක තෝරන වෙලාව ඉතින් giveaway එක තෝරන්න වෙලාව මම හෙට ඒ කියන්නේ මම අද ඒ කියන්නේ මම මේ වීඩියෝ එක දාන්නේ හරියටම 2024 නෑ ඒක ඕනේ නෑ මේ මාසේ 25 නේ මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ
25ම රෙකෝඩ් කරන්නේ. ඉතින් ඕගොල්ලෝ මම මේ වීඩියෝ එක දැම්ම ගමන් අපේ ගෲප් එකට ජොයින් වෙන්න කොහොම හරි 27 වෙනිද වගේ මං ගිව්ව එක තෝරන දවසේ ඒ ගෲප් එකට දානවා. ඒ කියන්නේ 27 වෙනිද වගේ මං ඒ ගෲප් එකට දානවා කියන්න බෑ. ඔයාලා මේ වීඩියෝ එක දැම්ම ගමන් ගෲප් එකට ජොයින් වෙන්න 27 වෙනිදෙන් තමයි 20 කියන්නේ 27 වෙනිදා හවස් වෙන්න වගේ මම ඒ කියන්නේ 3න් පස්සේ අනිවාර්යෙන්ම මම ගෲප් එකට දානවා ටයිම් එක 27 වෙනිද 3ට කලින්. ඒ කියන්නේ 27 වෙනිද 3 වෙලාව 3ට කලින් හවස 3ට කලින් ඕගොල්ලෝ අපේ ගෲප් එකට ජොයින් වෙලා ඉන්න. එතකොට පුළුවන් වාර ගිව්වේ එක ගන්න වෙලාව දැනගන්න. ඉතින් ඇවිල්ලා ජොයින් වෙලා බලන්න. ජොයින් වෙලා ඔයාට පුළුවන් ගිව්වේ එක දෙන ටයිම් එක හොයාගන්න. ඉතින් මෙහෙමයි කරන්න. ඉතින් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට් එකට වැඩියෙන්ම ලයික් ගත්තොත් අපි යන්නේ ඒ කමෙන්ට් එකට දෙනවා Diamond Heart 45ක්. ඒ කියන්නේ weekly membership එක. ඒ කියන්නේ weekly membership එකෙන් සතියක් යනකොට ඔක්කොම Diamond Heart 45ක් එනවා. ඒ කියන්නේ ඔක්කොම Diamond Heart 45 කියන Diamond Heart 45 තමයි ඉතින්. ඉතින් weekly membership එකක් දැම්ම කියන්නේ Diamond Heart 45ක් වගේ තමයි. ඉතින් මේ නොමිලේ දෙන Diamond Heart 45 ඔයාට ගන්න පුළුවන් පල්ලෙහා තියෙන comment section එකේ චූඩි චූටි comment එකක් දාලා ඒකට වැඩියෙන්ම like ගන්න. ඉතින් කරන්න තියෙන ඔයාලා වැඩියෙන්ම like ගන්න. ඔයාගේ වෙන email link ඇවිල්ලා ඔයාලට පුළුවන් ඒක ඔයා comment එක ලයික් දාගන්න. ඉතින් අමතක නොකර ඊමේල් වලින් එනකොට තවෙගේ channel අනිවාර්යයෙන්ම sub කරලා අනිවාර්යයෙන්ම ඔන්න අපිට 21 කේවලට යන support එකක් දෙන්න අමතක කරන්න එපා. මොකද නිකන් තියෙන ඊමේල් එක නෙවෙයි subscribe කරත් දාන්න. ඔයාගේ comment වල ඔයා වෙන වෙන ඊමේල් හදාගෙන හරියවිලා ඔයාට පුළුවන් ඒකට ලයික් දාන්න. ඔයාට පුළුවන් group වල ඇති තරම් share කරලා ඒකට මෙන්න මේ comment එක ලයික් එකක් දාන්න කියලා කියන්න. ඔයාගේ අලු ඇති තරම් ඇදින status වල එහෙම ගොඩක් ඇදින. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ comment එක ලයික් එකක් දාන්න කිව්වම ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම දානවා. ඉතින් ඔයාගේ අලුනේ. ඉතින් ඔන්න ඔයාලා කියලා බලන්න අනිවාර්යෙන් ඔයාට පුළුවන් ලයික් ඕ ගාලා දාගන්න. ඉතින් ඔයාට පුළුවන් අනිවාර්යයෙන්ම weekly membership එකක් ගන්න. ඒකට Diamond 445. ඉතින් මං කිව්වනේ කවදද ගිව් එක තෝරන දවස මං ගෲප් එකට දාන්නේ. ගිව් එක තෝරන දවස මං ගෲප් එකට දාන 27 හවස 3න් පස්සේ. හවස 3න් පස්සේ අනිවාර්යයෙන්ම ගෲප් එකට දානවා. ඒකෙන් අනිවාර්යයෙන්ම ගෲප් එකට ජොයින් වෙලා ඉන්න. 27 වෙනිදා හවස 3ට කලින් 3න් පස්සේ මං ගෲප් එකට දානවා වෙලාව. ඉතින් අනිවාර්යයෙන්ම ගෲප් එකට ජොයින් වෙලා ඉන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මං හරියටම දානවා ඒ ගෲප් එකටම වීක්ලිය ඒ කියන්නේ Diamond Heart 45 දෙන කමෙන්ට් එක තෝරන වෙලාව. ඊට පස්සේ ඒ වෙලාවට මම ගෲප් එකට කියලා මම මෙන්න මේ වෙලාවට ගෲප් එකේ දැන් තෝරන්න යන්නේ කියලා. ඊට පස්සේ මම ඒක තෝරලා වැඩිම ලයික් තියෙන එකට දෙනවා. මොකද්ද weekly membership එකක්. ඉතින් මෙන්න මේක තමයි වැදගත්ම කාරණය. ඔයා කමෙන්ට් එකක් දාද්දි ඔයාගේ නම්බරේ තියෙන්නේ. නම්බරේ දාන්න. හැබැයි නම්බරේ දානකොට ඉලක්කම් වලින් දාන්න එපා. මොකද ඉලක්ක වලින් ඉලක්කම් වලින් දැම්මෙන් පස්සේ ඒක මේ ටයිප් වෙනවා. ඒ කියන්නේ ඒක කමෙන්ට් හොයා ගන්න නැති වෙනවා. ඒක හින්දා ඔයා ඒක දාද්දි ඔයා නම්බරේ ගහන්න. නම්බරේ ගහන්න සිංහලින්. සිංහලින් ගහන්න පුළුවන් නේ 077 81 796 686යි. ඔන්න ඔය වගේ මගේ නම්බරේ මම සිංහලෙන් කිව්වා වගේ ඔයා සිංහලෙන් ටයිප් කරලා ඒක දාන්න. තව දෙයක් තමයි ID එක. ID එකත් ඒ වගේම දාන්න. අනිවාර්යයෙන්ම මට ID එක නම්බරේ මාරු වෙන්නේ නැති වෙන්න නම්බරේ දානකොට නම්බර් කියලා සමාන ලකුණක් දාලා නම්බරේ දාන්න. ID එක දානකොට ID කියලා ගහලා සමාන ලකුණක් දාලා ID එක ගහන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ කියන්නේ ඒක පල්ලෙහෙන් දාන්න. නම්බරේ ID එක පල්ලෙහෙන් දාලා කමෙන්ට් එක උඩින් දාන්න. හරිනේ. එතකොට හරි. කමෙන්ට් එක උඩින් දාන්න. එතකොට මම බලනවා හරි මෙයා කමෙන්ට් එකෙන් වැඩිම ලයික් කරන් තියෙනවා. මෙන්න මෙයාගේ නම්බරෙත් තියෙනවා. එතකොට මෙයාගේ ගේම් එකේ ID එකක් තියෙනවා. කෙලින්ම ID එක තියෙනවා නම් මං කෙලින්ම දාලා ඒ ගෲප් එකේ ප්‍රූෆ් එකත් එක්කම කියන්නේ ප්‍රූෆ් දානවා අනිවාර්යෙන් ගෲප් එකට. ඒ වීක් Diamond Heart 45 ගෙන් කියන්නේ වීක්ලිය දාලා අනිවාර්යෙන් ගෲප් එකට ප්‍රූෆ් දානවා. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඕන නම් එතකොටම මොන කමෙන්ට් එකද වැඩි කියලා. එතකොට ඒ පැද්දිනුත් ඔන්න 100%ක් ස්ථිර වෙනවා. මෙන්න මෙයා හරියටම හරියට දීලා කියලා. ඉතින් ඔන්න ඇවිල්ලා බලන්න එහෙනම්. මං කිව්වා දැන් වීඩි වේගෙත් වැඩි. මං ඔන්න ඔයගොල්ලන්ට සිංහල තේරෙන භාෂාවෙන් කිව්වා. ඉතින් ඔයාලා කරන්න දෙන කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න. වැඩිම ලයික් ගත්තම බස් ඔයාලට පුළුවන් මොකක් කරගන්න. ඔයාලට පුළුවන් Diamond Heart 45 ගන්න. ඉතින් ඔන්න ඔයාලට අරන් බලන්න. ඉතින් ඔන්න මේ නිකන් දෙන දේ පොඩ්ඩක් අරගන්න. ට්‍රයි එකක් දෙන්න. පොඩි පොඩි මහන්සියක් දරන්න තියෙන්නේ. කමෙන්ට් එකක් දාන එක විතරයි. කමෙන්ට් එකක් දාලා ලයික් ගන්න එක විතරයි. ඉතින් ඒ කියන්නේ ලයික් ගන්න කට්ටියක් නැත්තම් කමෙන්ට් එකක් හරි දාලා බලන්න. ලස්සනම ලස්සන කමෙන්ට් එකක් වෙන වෙන කට්ටිය හරි ඇවිල්ලා කමෙන්ට් එකට ලයික් කරાવી. ඉතින් මතක් කරනවා ඔයි මේ අම්මා නැති වෙලා තාත්තා නැති වෙලා කියලා නම් කමෙන්ට් දාන්න එපා. මං ඒවා අයින් කරනවා අනිවාර්යෙන්. ඒව දාන්න එපා යාළුවනේ. ඒවා හරි
ඉගැන්නේ ඒව දාන්නවා ඒවා වැඩක් නෑ අපිට ඉගැනවා පහත් පහත් ඉදිර කමෙන් දාන්න එපා දුක කියල හෙම කෙවන් දාන්න බවා ලස්සනක වෙන්ට දාන්න හිට ඇදිලන ලස්සන ලස්සන කමෙන්ට දුක හිතන ඒව දාන්න එපා ඉතින් හරිද එතකොට මටත් දුකයිනේ හේනම් කළනේ ඔන්න එහෙනම් මං අදට යනවා එහෙනම් ඊළඟ වීඩියෝ එකනු සෙට්ටෙමු අනිවාර්යයෙන්ම ගිව්වෙක් ගන්න මං ගිව්වෙක් ගහලා අර ඒකෙන් ගිව්වෙක් දීලා මගේ YouTube channel එකේ post එකකුත් දාන්නම් වීඩියෝ ගන්නම් දාන්න ඕනේ නැහැ නේ ඒ වෙනුවෙන් මම post එකක් දාන්නම් අනිවාර්යෙන් ගිව්වෙක් දීලා හා එහෙනම් කළනේ අදට තව යනවා හැමෝටම උසරණ දෙයි වීඩියෝ පරිස්සමෙන් ඉඳපම අයවල සෙට් එකම top කරගන්න ඕන කට්ටිය මෙන්න මේ number එකට message එක දාන්න එහෙනම් කළනේ මං ගියා bye bye